අපි අද කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක්ට මේ ප්‍රැක්ටිස් කරන කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි Tamanට දැනටමත් පර්චේස් කරපු හොස්ටින් එකක් නැති එක. එහෙම නැත්නම් cPanel access එකක් නැති එක. ඉතින් cPanel access එකක් නැති කට්ටියට කොහොමද අපි ප්‍රැක්ටිස් කරන්නේ Tamanගේ Windows හරි එහෙම නැත්නම් දැනට තියෙන Apple device එකේ කොහොමද තමන්ගේ ප්‍රැක්ටිසස් කරන්න කොහොමද Localhost එකේ WordPress install කරන්නේ කොහොමද කියලා අපි අද ටක් ගාලා ඉගෙන ගමු. හරි, ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන ඔයාලට පුළුවන් SAM කියලා සර්ච් කරන්න Google එකේ XAMPP කියලා සර්ච් කරන්න SAM. ඊට පස්සේ මෙන්න මේ Apache Prints කියලා වෙබ්සයිට් එකක් තියෙනවා apacheprints.org. මේකට ඔයාලට යන්න පුළුවන්. ඔයාලට මෙතන පේනවා versions 3කින් දීලා තියෙනවා Linux වලට, Apple OS එක පාවිච්චි කරනවා නම් එයාලට, ඒ වගේම Windows පාවිච්චි කරනවා නම් එයාලට සහ Linux පාවිච්චි කරන අයට. ඉතින් මගේ තියෙන්නේ Windows එක. මම මේ Windows එක download කරගන්නවා. Windows වලට හදපු එයාලගේ software එක. ඔයාලට බලා ගන්න පුළුවන් එයාලගේ welcome message එක. ඊට පස්සේ මේ වගේම setup එක run කරන්නද කියලා අහන පළවෙනි window එක ඔයාලට එනවා. ඒකෙන් අපිට next කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතෙන්දී ඔයාලට පේනවා මෙතන tick කරලා තියෙනවා default ටික. all tick කරලා එයාලා default එක ගන්න. අපි කමන්නේ මේ විදියටම next කරගෙන යමු. මොනවා හරි ඔයාලගේ untick කරලා තියෙනවා නම් ඒක tick කරලා යමු. ඊට පස්සේ මෙතෙන්දී සාමාන්‍ය software එකක වගේම location එක අහනවා කොතනටද මේක install කරන්න ඕනේ කියලා. ඉතින් අපි මම නම් මේක C එකේම තියෙද්දි install කරගෙන යනවා. ඔයාලත් C එකේම තියෙද්දි install කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. language English. හරි. දැන් හරි setup එක ready වෙලා තියෙන්නේ. අපි මේක next කරලා බලමු. ඉතින් මේකට සාමාන්‍යයෙන් ටික වෙලාවක් යනවා. ඔයාලගේ computer එකේ spec එකත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. unpacking files කියලා මේක ටික වෙලාවක් තියෙනවා. ඉතින් මම මේක skip කරනවා. ගොඩක් වෙලා යන නිසා සමහර වෙලාවට විනාඩි 8ත් 10ත් වගේ අතර කාලයක් යන්න පුළුවන්. එහෙම නැත්නම් ගොඩක් හොඳ මැෂින් එකක් තියෙන කෙනෙක්ට විනාඩි 5ත් 4ත් 3ත් වගේ කාලෙකින් මේක ඉක්මනට install වෙවි. හරි, මේ setup එකේ අන්තිම ටිකට එහෙම නැත්නම් මේ setup එක 100%ක් වගේ ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් creating uninstaller කියලා එකක් run වෙනවා. ඒකත් run වෙන දෙන එක automaticallyම සිද්ධ වෙනවා. අන්තිමටම ඔයාලට පේනවා මෙන්න මේ වගේ window එකක completing the SAM setup කියලා තියෙනවා. ඉතින්දී ඔයාලට පුළුවන් මේක tick එක තියෙද්දිම next කරන්න. එතකොට automaticallyම මේක open වෙනවා. එහෙම නැත්නම් ඒක tick එක අයින් කරලා අපි manually search කරලා මේක run කරන්න ඕනේ. හරි, මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් Apache server එක මුලින්ම තියෙනවා modules යටතේ. ඒ වගේම MySQL database එක, FileZilla, Mercury, Tomcat කියලා තව service එකක් තියෙනවා. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ මේ පළවෙනි තුන. ඉතින් අපි මේ පළවෙනි තුන start කරගන්න ඕනේ අපේ WordPress install කරගන්න වැඩේට. ඉතින් අපි Apache server එක සහ MySQL database එක, FileZilla කියන file service එක මේ තුනම අපි start කරගන්නවා. ඉතින් මේ configurations වලට ගිහිල්ලා මේක automaticallyම machine එක on වෙනකොටම automatically on වෙන්න හදා ගන්න පුළුවන්. අපි ඒ ගැන පස්සේ කතා කරමු. දැනට අපි මේ තුන manual start කරගමු. හරි, දැන් අපි මේක මෙතනින් කට් කරත් මේක වැඩ කරනවා. කම්පියුටර් එක ඇතුළේ රන් වෙනවා. අපිට බලා ගන්න පුළුවන් මෙතනට ගිහිල්ලා. හරි, දැන් අපි බලා ගන්න යන්නේ අපේ මැෂින් එකට මේක හරියටම install වුණාද කියලා. මෙතෙන්දී නිකන් සාමාන්‍ය browser එකේ වාට පුළුවන් localhost කියලා type කරන්න. localhost කියලා type කරලා enter කරාට පස්සේ ඔයාලා සාමාන්‍ය මෙන්න මේ වගේ dashboard කියලා මේ වගේ window එකකට අරගෙන යනව නම් ඔයාලා හරියට වැඩේ කරලා ඉවරයි. ඉතින් අපි SAM server එක හරියටම install කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ
WordPress ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් අපි latest version එක හොයලා ඩවුන්ලෝඩ් කරගමු. මේක ඉන්ටර්නෙට් නැතුව උනත් ඔයාලට browse කරන්න පුළුවන්. මේක ඔයාලට පේන මේ localhost එකේ අපි machine එක ඇතුළෙම තමයි run වෙන්නේ. අපි මේ run වෙන location එක බලද්දී අපිට පේනවා මෙතන C එකේ අපි install කරේ sam කියලා folder එක. ඊට පස්සේ මෙන්න මේ htdocs කියන folder එක htdocs කියන folder එක ඇතුලේ තමයි මේ dashboard කියන එක තමයි දැනට එයාලා run කරන්නේ. ඉතින් අපි මෙතන ඕනෑම file එකක් හදලා අපිට පුළුවන් අපේ නමින් website එකක් හදන විදිහට හදන්න. ඉතින් අපි මෙතන අපේ පළවෙනි WordPress install කරන්න යන folder එක අපි මෙතන හදා ගන්න ඕනේ. මේ folder එකක් විදිහට අපි කැමති නමක් මෙතෙන්ට දෙන්න පුළුවන්. ඉතින් මම මේකට Senifil කියලා දෙනවා. ඔයාලා කැමති නමක් දීලා ඔයාලගේ පළවෙනි project එකේ වැඩ පටන් ගන්න පුළුවන්. හරි අපිට පේන මෙතන Senifil කියලා හැදිලා තිනවා. දැන් අපි යන්නේ මේකට WordPress install කරගන්න. ඉතින් අපි අලුත් tab එකක් open කරලා wordpress.org කියන website එකට යන්න තමයි හදන්නේ. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් get WordPress කියන ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් latest version එක WordPress ලගේ download කරගන්න. ඉතින් මෙතන තියෙනවා download and install it yourself කියලා. හරි. මෙතන installation guide එකකුත් තියෙනවා. කමන්නේ අපි මෙතනින් අපි download කරගමු. මෙතන මම මේක ෆේස් කරගන්නවා. මේක එක්ස්ට්‍රැක්ට් හියා කරගත්තොත් හොඳයි. එහෙම නැත්නම් මෙහෙම දුන්නොත් ඔයාලට බලා ගන්න පුළුවන් තනි ෆෝල්ඩර් එකක් විදිහට තමයි මේක හැදෙන්නේ. තනි ෆෝල්ඩර් එකක් විදිහට තියන්න එපා. මම මේක කරලා පෙන්නන්නේ. ගොඩක් වෙලාවට සමහර අය කට්ටිය කියනවා මෙහෙම ඔයාගේ ෆෝල්ඩර් එකේ නම ගියකොට පස්සේ වැඩ කරන්නේ නැහැ කියලා. ඉතින් කමක් නැහැ. වර වෙන දෙයක් නෑ. අපිට පුළුවන් මේක සම්පූර්ණයෙන්ම එක්ස්ට්‍රැක්ට් වුණාට පස්සේ මේකේ තියෙන ෆයිල් ටික අයමත් මෙතෙන්ට ගෙනහල්ලා දාන්න. හරි එක්ස්ට්‍රැක්ට් කරලා ඉවරයි. අපි ඊට පස්සේ යනවා මේ ෆයිල් ටික තියෙන තැනට. මෙතන තමයි සම්පූර්ණ ෆයිල් ටික තියෙන්නේ. අපි මේ ටික copy කරගෙන යනවා අපේ ෆයිල් location එක Senifil කියන folder එක ඇතුළට. අපි එතෙන්ට මේ ටික paste කරනවා. හරි දැන් අපි අපේ WordPress ෆයිල් ටික දාගන්න වැඩේ කරලා ඉවරයි. අපිට දැන් ඕනි database එකක් හදාගන්න. ඉතින් WordPress server එක දාගත්ත මුලින්ම WordPress දාගන්න server එක. ඊට පස්සේ අපි ෆයිල් ටික දාගත්තා. දැන් අපි අපේ අවසාන වැඩේට යන්නේ database එකක් හදාගන්න. ඉතින් එච්චර database වගේ ලොකු වචන කිව්වට මේක ලොකු දෙයක් නැහැ. PHP my admin වලට යන්න පුළුවන් මෙතනින්. අපිට මෙතෙන්දී හදාගන්න පුළුවන් user කෙනෙක් වගේම database එකක්. ඉතින් හරියටම බලාගෙන මේ විදිහට වගේ වැඩ ටික කරගන්න. මේක එච්චර ලොකුවට හිතන්න එපා. හරි අමාරු දෙයක් නෙමෙයි. ඔයාලට මෙතන පේන user accounts කියලා තියෙනවා. අපි එතෙන්ට ගියාට පස්සේ මෙතන new user කෙනෙක් හදන්න මේ table එකේ. එහෙම නැත්නම් මෙතන අපි තියෙනවා add user account කියලා. ඉතින් අපි ඒක ක්ලික් කරාට පස්සේ username එක දෙන්න පුළුවන්. මේක හරියටම දෙන්න. මේක මතක තියාගන්න දෙන name එක. ඒ වගේම host එක මෙතන any host කියලා තියෙන්නේ. මේක local host කරගන්න. ඒ වගේම password එක මේකට හොඳ strong password එකක් දාගන්න. මම උදාහරණයක් විදියට 1 2 3 4 5 කියලා දාගන්නවා. ඒක ඇත්තට හොඳ password එකක් නෙමෙයි. ඒ වුණාට මම දැනට ඒක දාගන්නවා. අයිමත් මෙතන 1 2 3 4 5 කියලා රීටයිප් කරන්න තියෙන සාමාන්‍ය විදිහටම මේ මොකද වෙනස් කරන්න යන්න එපා. native MySQL authentication කියන එකම තියන්න. ඊට පස්සේ මෙතන අපිට ඕන password එක generate කරන්න පුළුවන්. ඒ වුණාට එහෙම කරන්න තු තමන් මතක තියෙන password එක දාගන්න. ඒක ගොඩක් හොඳයි. ඊට වගේම මෙන්න මෙතන ඔයාලට පේනවා
දැන් මේ හදාගත්තේ අපි user කෙනෙක්. මේ user ට අපි database එකක් assign කරන්න යන්නේ. මෙතනම එයාලා option එකක් අපිට දීලා තියෙනවා database for user account කියලා. ඉතින් මෙතන මේ නමින්ම user account එකක් හැදෙන්න කියලා අපි මෙතන ටික් කරනවා. sorry database එකක් හැදෙන්න කියලා අපි ටික් කරනවා. ඒ වගේම මේ boxes දෙක අපි ටික් කරගෙන මෙතන තියෙන මේ boxes දෙක ටික් කරගත්තට පස්සේ අපේ මේ නමට සමානවම database එක create වෙනවා. ඉතින් අපි මෙතන අයිමත් දෙනවා මේ check call කියලා. එතකොට මෙන්න මේ option database එකේ මේ option හැම එකක්ම ඔයාලට ලැබෙනවා. මෙතන SSL එක required none මේක දෙන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන go කියන එක press කරලා database එක හදා ගන්න. හරියටම database එක හැදුනට පස්සේ අපිට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් අපේ අලුත් database එක. හරි. වැඩේ හරි. අපිට කරන්න තියෙන ඊට පස්සේ අපි ගහමු password username මතක තියාගෙන එහෙම නැත්නම් කොහේ හරි ලියාගෙන එහෙම නැත්නම් notepad එක හරි දාගෙන මට නම් මං ගහපු ටික හරිම සරල ටිකක් නිසා මතකයි. එහෙම අමතක වෙන කෙනෙක් ඉන්නවා නම් ඉවරම notepad එකකට වගේ දාගන්න අමතක කරන්න එපා. ඉතින් අපේ වෙබ්සයිට් එකේ නම මොකද localhost/anyfield. අපි ඒක load කරනවා. load කරද්දී හරියටම ෆයිල් ටික වැටිලා නම් මෙන්න මේ වගේ WordPress logo එකත් එක්ක ඔයාලට එනවා. language එක select කරන්න. හරි අපි English තියෙද්දි continue කරනවා. continue කරාට පස්සේ මෙයාලා කියනවා ඔයාලා database එකක් තියෙන්න ඕන, database username එකක් තියෙන්න ඕන, database password එකක් තියෙන්න ඕන, database host එකක් තියෙන්න ඕන, table prefix එකක් තියෙන්න ඕන. එතකොට අපිට දැනටමත් ඒ ටික තියෙනවා. අපි දැන් හදාගෙන ඉවරයි ඒ ටික. අපි let's go කියලා දෙමු. හරි. මෙතෙන්දී අපේ database එකේ නම Sinhala කියලා අපි දුන්නේ. මම හිතන්නේ ඔයාලට මතක ඇති. username එකත් ඒකට සමානව හැදෙන්න කියලා තමයි අපි අතන ටික් කරේ. ඊට පස්සේ password එක අපි දුන්නේ 1 2 3 4 5 කියලා. ඊට පස්සේ table prefix කියලා කියන්නේ මේ හැම table එකකටම කලින් එන underscore එකට කලින් එන text එක. ඉතින් මේක default මේක තියෙන්නේ අපි මේක මෙහෙම තියමු. තියලා submit කරාට පස්සේ අපිට පුළුවන් run the installation කියන එක click කරන්න. හරි. වැඩි සාර්ථකයි. මේ window එකේදී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ site එක හැදෙන්න ඕන විදි ටික ඔයාලගේ WordPress එකට හැදෙන්න ඕන ටික දෙන්න. ඉතින් good practice එකක් විදියට අනිවාර්යයෙන්ම notepad එකට දාගන්න. මම කලින් දැම්මේ නැති උනාට දැන් නම් දාන්න වෙනවා. මොකද මෙච්චර ගොඩක් මට මතක තියාගන්න බැරි නිසා. හරි. අපි මෙතන site name එකට මම මේ site name එක my plus project WP කියලා දෙනවා. ඔයාලා කැමති නමක් දෙන්න පුළුවන්. මෙතෙන්දී ඔයාලට දෙන්න පුළුවන් මේ WordPress එකට log වෙන admin මොකක්ද දෙන්න ඕනේ username එක කියලා. ඉතින් මම මේකට admin කියලා දෙනවා. ඔයාලා කැමති නමකින් දෙන්න පුළුවන්. password එක මම මේ මෙයාලා suggest කරපු password එකම තියාගන්නවා. strong password එකක් නිසා මේක අනිවාර්යයෙන්ම ඔයාලා save කරලා තියාගන්න. එහෙම නැත්නම් ඔයාලට මතක තියාගන්න පුළුවන් strong password එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මෙතෙන්ට ඔයාලා දෙන්න ඔයාගේ වැඩ කරන email එකක් මම මෙතන මගේ personal email එක දානවා. ඊට පස්සේ search engine visibility එක. ඉතින් ඔයාලා මේක search engines වලට අහු වෙන්න හදනවා නම් අතන මේක localhost එකේ තියෙන නිසා search engines වලට index වෙන්නේ නැහැ. මේක ටික් කරොත් මේක ඔයාලා කවදාවත් ඔයාගේ Google එකේ හරි Yahoo හරි මේක site එක පෙන්නන්නේ නැහැ. මේක ටික් කරන්නේ නැතුව ගියොත් පෙන්නනවා. අපි install WordPress කියන එක දෙනවා. අපි බලමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් අපි අතරේ මෙතන අපේ username එකයි password එකයි දාගමු. admin සහ password. මේ දෙක success WordPress has been installed, thank you and enjoy කියලා එයාලා දීලා තියෙනවා. ඉතින් අපි log වෙලා බලමු කොහොමද
ඉන්ටර්ෆේස් එක කියලා අපි මෙතන අපේ ඇඩ්මින් එක දෙනවා යූසර් නේම් එක විදියට අපේ පාස්වර්ඩ් එක මේක තමයි පාස්වර්ඩ් එක අපි සේව් කරගන්න මෙතන දීලා අපි මේක රිමෙම්බර් කරගන්න ඕන සාමාන්‍යයෙන් මේක කරලා ලොග් වෙනවා. ඉතින් අපේ වැඩේ මම හිතන්නේ 100% සාර්ථකයි. WordPress install වුණා. MyPress project කියලා වෙබ්සයිට් එකක් හැදුනා. දැන් අපේ වෙබ්සයිට් එක මෙන්න මේ වගේ එකක් තමයි පෙන්නන්නේ. මේක තමයි WordPress ලගේ අලුත්ම version එකේ default theme එක. ඉතින් වැඩේ 100% සාර්ථකයි. ඔයාලත් WordPress practice කරන්න host එකක් නැහැ කියලා worry වෙන්න එපා. ඔයාලට පුළුවන් මේ වගේ තමන්ගේ computer එකේම WordPress install කරගෙන තමන්ගේ practices වගේම ඕනම කෙනෙක්ගේ website එක තමන් හදලා එහෙම නැත්නම් client එක පස්සේ hand over කරන්න තමන්ගේ machine එකේ බොහොම හොඳ speed එකකින් ඔයාලට වැඩේ කරන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවට. ඉතින් අපි මේ වගේම අලුත් වීඩියෝ එකකින් WordPress වල errors fix කරගන්න හැටි මේ වගේ හැම දෙයක්ම A to Z ඉගෙන ගන්න ඔයාලට පුළුවන් අපේ channel එක follow කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරන්න. අපේ social media පල්ලෙහා දාලා තියෙනවා. ඒවත් එක්ක join වෙන්න පුළුවන්. ඒ වගේම අපේ WordPress A to Z certification course එකක් තියෙනවා. ඒකත් එක්කත් ඔයාලට join වෙන්න පුළුවන්. ඉතින් course එකට join වෙන්න නම් ඔයාලට කරන්න තියෙන බොහොම පොඩි දෙයයි. පල්ලෙහා description එකේ දාලා තියෙනවා අපේ WhatsApp group එකක link එකක්. ඒකත් එක්ක ඔයාලට join වෙලා අපි ඊට පස්සේ ඔයාලට ඇමතුමක් දීලා අපි සම්බන්ධ කරලා වැඩි විස්තර කියනවා. ඔයාලට පුළුවන් ඊළඟ ඉන්ටෙක් එකත් එක්ක join වෙලා හොඳ web developer කෙනෙක් වෙන්න.